ඔයාලගේ නිවසට ආවා නිරෝයුම් පියුම් YouTube channel එකෙන් අලුත් විදියට අලුත් රසට ගමේ ආකාරයට ගමේ රසට කෑමක් හදන හැටි කියා දෙන්න. ඉතින් ඒ වෙන කිසිවක් නෙවෙයි මඤ්ඤොක්කා තෙම්පරාදුව. මඤ්ඤොක්කා තෙම්පරාදුව අපි අද හදාගන්නේ අලුත් විදියකට. ඒ කියන්නේ මඤ්ඤොක්කා තම්බල අපි වෙනද ලුණු මිරිසුත් එක්ක පොල් ගාගෙන පොල් සම්බලක් එක්කනේ අපි කන්නේ. නමුත් අද මඤ්ඤොක්කා තම්බල අපි එක තෙම්පරාදු කරලා අලුත් විදියකට අලුත් රසයකට කන්නයි හදන්නේ. මේ ආකාරයට මඤ්ඤොක්කා තම්බලා වෙනද ලුණු මිරිස් එක පොල් එක කනවට වඩා ඉතා රසවත් විදියට කන්න පුළුවන් විදියට මඤ්ඤොක්කා තම්බලා තෙම්පරාදු කරලා කන්නේ කොහොමද කියලා මම ඔයාලට කියා දෙන්නයි හදන්නේ. ඉතින් බලමු මේ ආකාරයට මඤ්ඤොක්කා තෙම්පරාදුව හදාගන්නේ කොහොමද කියලා. අපේ ගෙදර වවාගත්තු මඤ්ඤොක්කා තමයි මේ රසායනික පොහොර නෙමෙයි ගෙදරම කාබනික පොහොර වලින්. ඉතින් ලොකුවට නෑ වවන්නේ. ඉතින් පොඩි ප්‍රමාණයක් තමයි වවා ගන්න. ඉතින් සතුටුයි. ඉතින් තමන් වවාගත්තු දෙයකින් මේ වගේ දෙයක් අපිට ලබා ගන්න පුළුවන් නා. ඉතින් අද මම හදන්නේ මඤ්ඤොක්කා තෙම්පරාදුව. මඤ්ඤොක්කා තෙම්පරාදුව හදාගන්න අපි මුලින් මඤ්ඤොක්කා තම්බ ගන්න ඕන. ඉතින් අපි හොඳින් පිරිසිදු කරලා මේකේ පොතු ගලවලා මඤ්ඤොක්කා තම්බ ගමු කහ ටිකක් දාලා. මඤ්ඤොක්කා පොතුත් ඔයාලා හොදලා වේරලා ගත්තට පස්සේ මේ ඒකෙන් බදුම් හදන්න තෙම්පරාදුව සඳහා මඤ්ඤොක්කා මුලින් තම්බ ගන්නවා. අපිට ඉතින් තෙම්පරාදුවට අවශ්‍ය වෙනවා හොඳින් මේ කරපුංච තමයි අපි මේකේ තෙම්පරාදුවට විශේෂ දෙයක් හැටියට යොදාගන්නේ. කරපුංච නැහැමින් ගන්න. ඔයාලා ගන්න මඤ්ඤොක්ක ප්‍රමාණය වගේම කරපුංචත් ගන්න. නැහැමින් මේක ගොඩාක් සිහින්ව ලියා ගන්න ඕන. අපි අතු පිටින්වත් කොලවත් නෙමෙයි දාන්නේ. මේක තෙම්පරාදුවට ගොඩාක් කරපුංච වලින් තමයි මේකේ රස ගන්නෙ. කරපුංච ඇහැක් තරම් පුළුවන් තරම් හීන් වෙන ලියා ගන්න. අපිට ඒකට ගාගත්ත පොල් කහ රස අනුව ලුණු සුදු ලුණු අපි නම් පවුඩර් එක ගත්තේ. ඔයාලා බික් තරලා ගන්න. අම්මිරි සීන් වෙන ලියා ගන්න ඕන. ලුණු ගෙඩියක් ඇති. ගම්මිරිස් කුඩු තෙම්පරාදුව සඳහා අබෑට කිහිපයක්. ඒ වගේම මේ වෙලාවේ අපි ඉඟුරු ගන්න නැහැ. මොකද මඤ්ඤොක්කා ඉඟුරුයි එකට අනුභව කරන්න හොඳ නැහැ කියලා තියෙන විද්‍යාත්මකව ඒක විස බවට පත් වෙනවා කියලා. ඒක නිසා අද අපි ඉඟුරු ගන්නෙ නැහැ තෙම්පරාදුවට. මඤ්ඤොක්කා කපාගෙන ඔයාලා කැමති සයිස් එකට ඒකට වතුර දාලා තම්බ ගන්න පුළුවන් ප්‍රමාණයට ගොඩක් වතුර දාන්නේ. මඤ්ඤොක්කා තැම්බෙන්නේ ඉක්මනින් තැම්බෙනවා. නැත්තම් මඤ්ඤොක්කා හොදි කන්න වෙන්නේ කෑලි නෙමෙයි. ඒකට කහ දානවා. කහ දාලා ඒ වගේම ලුණු රස වැදෙන්න ඕන නිසා ලුණු ටිකකුත් දාලා මේක මුදින් කවලම් කරලා අපි මේ මඤ්ඤොක්කා තම්බ ගන්නේ වහලා නෙමෙයි හට්ටිය මේ මූඩියකින් වහන්නකොට අපි කවදාකවත් මේ හට්ටිය මූඩි වේනකින් වහන්නේ නැහැ. මේ වහුන් ඇරලා තමයි තම්බ ගන්නෙ. ඉතින් වහුන් ඇරලා තම්බ ගන්නකොට මේහි තියෙන අහිතකර දේවල් පිට වෙනවා. විශේෂයෙන් මඤ්ඤොක්කා තම්බනකොට අනිවාර්යයෙන්ම වහුන් ඇරලා තම්බ ගන්න මතක ඇතුව. කහ දැම්මහමත් එහි විස නැකෙනවා. ඒ මැටි භාජනයක් අරගෙන මඤ්ඤොක්කා තම්බන්න. අපි වහුන් ඇරලා තමයි තම්බගන්නේ. අපි බලමු මඤ්ඤොක්කා තැම්බිලාද කියලා. තැම්බිලා කැඩෙනවා මඤ්ඤොක්කා. අපි දැන් මේ මඤ්ඤොක්ක ටික මේ තියෙන වතුර බේර ගන්නවා භාජනයකට. මෙන්න මේ වගේ ගොඩාක් හීන් වෙන කපා ගන්න. ලුණු ගෙඩියක පමණ ලුණු ලියා ගන්න. අම්මිරිස් කපා ගන්න. ඉතින් දැන් අපි
මඤ්ඤොක්ක තැඹීගෙන එනවා. තම්බලා ඊට පස්සේ වතුර බේරලා ඒ මඤ්ඤොක්ක ටිකට මේ පොල් තෙම්පරාදු කරලා මේ ටික තෙම්පරාදු කරලා අපි කවලම් කර ගැනීම තමයි කරන්නේ. එහෙම තමයි මඤ්ඤොක්ක තෙම්පරාදුවක් හදන්නේ. අපේට ටික තෙලට දාගෙන සුවඳ හමනවා එතකොට අපිට හොඳට අපේට බැදෙනකොට අර මඤ්ඤොක්ක වලට අපි කහ දාපු නිසා මෙතනට කහ ඒ හැඳි භාගයක් පමණ එකතු කරගන්නවා. දැන් සුදුරු බිත්තලා ගනි පුදා ගන්න මම දාන්නේ පවුඩර් එක. කපාගත් සම්මිලි ලුණු අම්මිරිස් හොඳින් බැදලා තියෙන්නේ. අපි දැන් අර හීන කපාග කරපුන්ච ටික නැහැමින් එකතු කරගන්නවා. අර වෙන දෙලෝලුවකට දාන ප්‍රමාණය නෙමෙයි ඊට ගොඩාක් වැඩිපුර. මොකද මේක මඤ්ඤොක්ක වල හොඳින් කවලම් විය යුතුයි. පොල් මැල්ලුම කවලම් වෙනවා වගේම. අපි ඒක හැඳිමිකෙන් මේ කරගමු. මේක කරපුංචා හොඳට ටෙම්පරාදු වුණාම ඊට පස්සේ අපි පොල් එකතු කරගන්නේ. පොල් මැල වෙන්න ඕන තෙලේ. ඔය සාමාන්‍ය මැල්ලුමක් හදනකොට මේක වංගෙඩිය දාලා තලලනේ ගන්නෙ. මේක එහෙම නෑ. ටෙම්පරාදුව මඤ්ඤොක්කා හොඳින් කවලම් කරගන්න. දැන් අපි අර තම්බාගත් මඤ්ඤොක්ක ටික එකතු කරගන්නවා. ඒකත් හොඳින් කවලම් කරගමු. මේලාවේ ලිපේ ගින්දර මදක් අඩු කරගන්න. ඒ කියන්නේ මද ගින්නේ වගේ මේක මොකද තැඹිලා තියෙන හැමදේම ඒක නිසා වැඩි ගින්දර අවශ්‍ය නැහැ. මේ වෙලාවේ බලමු රස කොහොමද කියලා ලුණු ඇද්ද කියලා. මට නම් ලුණු ඇති මොකද මම මඤ්ඤොක්ක තැඹෙන වෙලාවේ ලුණු දැම්මා. ඊළඟට තෙල් වල මුඩු වරින්න ලුණු ටිකක් දාගත්ත නිසා ලුණු හොඳටම ප්‍රමාණවත්. දැන් අපි මේ කුඩින් ගම්මිරිස් කුඩු එහා ගන්නවා. එකත් කවලම් කරන්න. අපි මඤ්ඤොක්ක තෙම්පරාදු කරලා ඉවරයි. දැන් වෙනද තම්බල අපි පොලුත් එක්ක හරි පොල් සම්බල් එක්ක ලුණු මිරිස් එක්ක මේ කෑවේ සුපුරුදු විදියට. අද අපි වෙනස් විදියකට මේක මඤ්ඤොක්ක තම්බල තෙම්පරාදු කරා. ඉතින් මෙහෙම පොල් මුකුත් අවශ්‍ය නැහැ, ලුණු මිරිස් අවශ්‍ය නැහැ. මෙහෙමත් කන්න පුළුවන්. ඔයාලට ඕන මේක බතුත් එක්කත් කන්න පුළුවන්. නිකන් කන්න උනත් පුළුවන්. ඉතින් බලන්නකෝ අලුත් වෙනසක්. අලුත් විදියකට
රසායනික පොහොර නැතුව gedara කාබනික පොහොර වලින් වගා කරගත්ත මගේ මඤ්ඤොක්ක ගස්වල තියෙන මඤ්ඤොක්කල කීප. ඉතින් මේක එක වේලකට හොඳටම අපිට ප්‍රමාණවත්. ඉතින් ඔයාලත් ඒ විදිහට වවාගෙන මේ විදිහට රසවත් ගුණවත් ගමේ විදිහට කෑමක් හදලා රස බලන්න කියලා නිරෝෂාක්ක හැමදාම ඔයාලගෙන් ඉල්ලනවා නිරෝයුම් YouTube channel එකේ. නිරෝෂාක්ක මඤ්ඤොක්ක ටෙම්පරාදුව හදලා ඉවරයි. අපි දැන් මේක මේසෙට යවමු රස බලන්න. ගෙදර කට්ටියට එහෙනම් නිරෝෂාක්කා මඤ්ඤොක්ක ටෙම්පරාදුව මේසෙට අරිනවා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝකින් ඔයාට තවත් අලුත් විදියට කෑමක් හදන හැටි නිරෝෂාක්කා නිරෝයුම්පියුම් YouTube channel එකකින් කියා දෙනවා. නිරෝෂාක්කා කෑම හදන හැටි මඤ්ඤොක්ක ටෙම්පරාදු කරන හැටි කියා දුන්නා. ඉතින් ආයෙත් අලුත් දවසක අලුත් කෑමක් ගමේ විදියට හදන හැටි කියා දෙන්න එන්න. හැමදාම නිරෝයුම්පියුම් YouTube channel එකේ අරමුණ වසවිස නැති කෑම වේලක් ඔබට ගේන්නයි. ඉතින් නිරෝෂාක්කා හැමදාම බලන්නේ අඩු වියදමකින් ගමේ වත්තේ පිටියේ කැලේ හොයාගන්න පුළුවන්. ඔයාලා වවාගත්තු දෙයක් රසායනික පොහොර නැති කාබනික පොහොර යෙදු යම්කිසි ආහාරයක් එයින් කෑමක් හදන හැටි තමයි හැමදාම නිරෝෂාක්කා උත්සාහ කරන්නේ. ඉතින් ඔන්න ඔයාලට අද මේ මඤ්ඤොක්ක ටෙම්පරාදුව හදන හැටි කියා දුන්නා. ඔයාලත් හදලා රස බලලා මටත් ඒ රස විඳපු හැටි රස බලපු හැටි අපිත් එක්ක බෙදා ගන්න එක්වන්න. එහෙනම් නිරෝෂාක්කා ඔයාලගේ නිවහනින් දැන් සමුගන්න.